ගව ඝාතනය මෙරට තුල නැවැත්වීම සම්බන්ධයෙන් කැබිනට් අනුමැතිය පසුගියදා හිමිව තිබුණත් ගව ඝාතනය නැවැත්වීමට නම් මෙවන විට පවතින 1893 අංක 9 දරන ගෝ ඝාතක පනත සහ 1958 අංක 29 දරන සත්ව ආඥා යන පනත් දෙක සංශෝධනය කළ යුතු බව කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවට එක්වමින් අමාත්‍ය කෙහෙළිය රඹුක්වැල්ල මහතා ප්‍රකාශ කළා. එය තවදුරටත් දීර්ඝ නොකොට කඩිනමින් අවශ්‍ය සංශෝධන සිදු කර මෙරට තුල ගව ඝාතනය නවත්වනවා දැකීම බහුතර ජනතාවගේ මෙන්ම පූජ්‍ය පූජක පක්ෂයේ කැමැත්තයි. අද දිනද රජයේ පාර්ශවයෙන් ගව ඝාතනය සම්බන්ධයෙන් අපගෙන යන වැඩසටහනට රාජ්‍ය අමාත්‍ය සිසිර ජයකොඩි මහතා මෙලෙස අදහස් පළ කළා. මේ අපි සියත මාධ්‍ය ඇතුළු ස්තුතිවන්ත වෙනවා. ගව ඝාතනයට එරෙහිව විශාල සටන් ව්‍යාපාරයක් රට තුළ ප්‍රබුද්ධ අහිංසාවාදී මතයක් ගොඩනගන්න කැපවීම පිළිබඳව විශේෂයෙන්ම ගව ඝාතනය තහනම් කිරීම අද ඊයේ පටන් ගත්ත දෙයක් නෙමෙයි. මේ අපේ රටේ පෙර රජදරුවන්ගේ කාල පරිච්ඡේදයෙන් පැවත ආපු කරුණක් තමයි ගව ඝාතනයට එරෙහි සක්න. ඒ නිසා අද වෙනකොට රජය මේ තීන්දුව ලබා ගැනීම පිළිබඳව අපි සතුටුයි. ඒ වගේම අපේ රටේ ජනතාව අහිංසාවාදී ගරු කරන සියලු දෙනා මේ කරුණත් එක්ක එකට එකතු වෙලා ඉන්නේ. විශේෂයෙන්ම අපේ බලපදේශයේ කලණී ආසනය තුල ගවමස් ඝාතකාගාරෝ ගවමස් විකුණන ස්ථාන නැහැ. සම මේක පූජනීය බිම බුදු ජන මාංශයේගේ පාද ස්පර්ශයෙන් ලක් වෙච්ච බිම. ඒ වගේම ගවමස් ඝාතකාගාර නැහැ. ඒ අවිංසාවාදීත්වයේ ඒ සුරක්ෂිතතාවයේ අපේ රට පුරාම පැතිරෙනවා නම් අපි සතුටුයි. අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.